ජනප්‍රිය නිළි සචිනි දිල්හාරා හදිසි අනතුරකින් මිය යයි. මෙන්න සමාජ මාධ්‍ය කැළඹූ සිදුවීම. සචිනි දිල්හාරා ගැන කිසිවෙකුට හිතාගන්න බැරි ආකාරයේ සංවේදී පුවතක් මේ වන විට සමාජ මාධ්‍ය තුළ පැතිරෙමින් පවතිනවා. ඒ ජනප්‍රිය නිළි සචිනි දිල්හාරා මෝටර් බයිසිකල් අනතුරකින් හදිසියේම ජීවිතයෙන් සමුගෙන ගිය බව එහි සඳහන් වෙනවා. ටික්ටොක් මාධ්‍යයේ සචිනි මෝටර් බයිසිකලයක් අසල සිටින වීඩියෝවට නිවන් සුව ප්‍රාර්ථනා කරමින් බොහෝ දෙනා අතර ශෙයා වෙමින් තිබෙනවා. ජනප්‍රිය නිළි සචිනි දිල්හාරාගේ මුහුණු පොතේ මෙම සිදුවීම ගැන සඳහනක් තබා තිබෙනවා. මම ඇක්සිඩන්ට් එකකින් නැති වුණා කියලා ටික්ටොක් එකේ යන වීඩියෝ පෝස්ට් එක සම්පූර්ණයෙන්ම ෆේක්. මම හොඳින් ඉන්නවා. කෝල් කරලා චෙක් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. කවුරුත් මේ ෆේක් නිවුස් එක විශ්වාස කරන්න එපා. යනුවෙන් ඇය විසින් මෙම ප්‍රචාරය අසත්‍ය බව තහවුරු කර සිටිනවා.